ඕගොල්ලෝ වෙබ්සයිට් එකක් හදද්දි වෙබ්සයිට් ප්‍රොජෙක්ට් එකක් හදද්දි කාලෙත් එක්කම ඔයගලන්ට රික්වයර්මන්ට්ස් ඇඩ් වෙනවා රික්වයර්මන්ට් චේන්ජ් වෙනවා ඒ වගේම ෆයිල්ස් එහෙම එන්න එකින් එක වැඩි වෙනවා එතකොට මොකද වෙන්නේ ඕගොල්ලන්ගේ ඇප් එක ටික ටික ස්ලෝ වෙනවා මොකද ඕගොල්ලන්ට බිල් කරන්න ඕනේ පොඩි චේන්ජ් එකක් කරාම බලන්න ඕන ඉමේජ් එකක් ඇඩ් කරපුවාම ආයෙ බිල් කරන්න ඕනේ ඉතින් ඔය වගේ වෙලාවල්දී හැම තිස්සෙම ඕගොල්ලන්ගේ ඇප් එක ස්ලෝ වුණාම මොකද්ද ඊළඟට වෙන තියෙන අවාසිය ඕගොල්ලන්ගේ වැඩවලටත් ඕගොල්ලෝ නොදැනුවත්ම ටික ස්ලෝ වෙනවා. එතකොට ඕගොල්ලන්ට කාලය මදි වෙනවා ප්‍රොජෙක්ට් එක අන්තිමේදී ඩිලිවර් කරද්දි. මොකද මේ වගේ පොඩි පොඩි දේවල් නිසා. ඉතින් ඒකට පිළියමක් විදිහට Vue.js හදපු කට්ටිය local development server එකක් හදලා තිනවා Vite කියලා. මෙන්න මේ Vite ගැන තමයි අද අපි කතා කරන්න යන්නේ. එහෙනම් ඔයාලා තප්පරයක්වත් skip කරන්න එපා. කෙලින්ම අපි යමු intro එකට. අයිබන් මගේ ෆ්‍රන්ටෙන් යාලුවෝ හැමෝටම ඔබ මේක තුල සිටින්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හරි. අද එහෙනම් අපි කතා කරමු Vite ගැන. කොහොමද Vite project එකක් පටන් ගන්නෙ මුල ඉඳන්ම. මම පටන් ගන්නෙ එහෙනම් command prompt එක open කරලා. හරිද? මුලින්ම command prompt එක open කරගත්තා. right මුලින්ම අපි බලමු node install කරලාද කියලා node space dash v කිව්වහම ඔයගලන්ට node install කරලා නම් ඔයගලන්ට පෙන්නනවා මෙහෙම version number එකක්. ඉතින් මම node install කරේ කොහොමද කියලා වීඩියෝ එකකුත් තියෙනවා description එකේ ඔයගලන්ට ඒකත් බලන්න පුළුවන්. හරි. දැන් එහෙනම් node install කරලා තියෙනවා නම් මම මේක clear screen කරන්නම්. හරි. cls ගහපු ගාම clear screen වුණා. right එහෙනම් මම මුලින්ම Vite install කරගන්නම්. කොහොමද Vite install කරන්නේ? ඕගොල්ලන්ට මෙන්න මේ command එක දාන්න ඕනේ. npm space එකක් ගහලා create space එකක් දාලා vite ඒ කියන්නේ Vite at latest කියලා දානවා. latest මේක install වෙන්න කියලා. මම එහෙනම් මේක enter කරනවා. enter කරන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ මේක enter වෙනවා. හරි. create Vite එක install කරන්නද කියලා අහනවා. මම okay to proceed මම y අකුර දාලා මේ මුලින්ම ඔහොම තමයි එන්නේ. ඕගොල්ලෝ මේකට y දාන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ මේක මේ විදිහට install වෙනවා. හරි. Vite project එකට නමක් දෙන්නලු. Vite dash app කියලා මම දාන්න. project name එක. ඒතර මේ නමින් තමයි folder එක හැදෙන්නේ. හරිද? හරි. මෙතනදී අහනවා මොකද්ද ඕගොල්ලෝ select කරන framework එක කියලා. ඉතින් මම framework එක පාවිච්චි කරනවා මම ආසම React එක. එහෙනම් මම React මෙතනින් මේ arrow keys වලින් තමයි යන්නේ. ඔයගොල්ලන්ට keyboard එකේ තියෙන arrow keys වලින් මේ උඩට පල්ලහැට යන්න පුළුවන්. මම එහෙනම් මේ React කියන එක select කරලා enter key එක ඔබනවා. ඊට පස්සේ අහනවා මොකද්ද ඔයාලා පාවිච්චි කරන variant එක කියන්නේ TypeScript ද පාවිච්චි කරන්නේ JavaScript ද පාවිච්චි කරන්නේ. ඉතින් මම JavaScript කියන එක යනවා. මේ arrow keys වලින් මම JavaScript එක උඩට ගියා enter key එක press කරා. හැදලා ඉවරයි. දැන් ඕගොල්ලෝ දන්නවද React app එකක් හදන්න අපි පාවිච්චි කරන create React app කියලා. බලන්න කොච්චර වෙලා යන එකක්ද කියලා. නමුත් මේකට වැඩි වෙලා ගියාද? පොඩි ගානයි පොඩි වෙලාවයි ගියේ නේ. දැක්කද කොච්චර ලේසිද? දැන් එහෙනම් අපි යමු Vite app එකට cd කියලා මම මෙතන Vite app කියලා දාලා enter කරන්නම්. එතකොට මම මේ folder එක ඇතුලේ ඉන්නේ. දැන් මම code space dot කියලා ගහපු ගාම මම visual code edit එක open කරනවා. දැන් මම මේ ගහපු මේ cd Vite app මේවා මේ Vite එකට අදාළ ඒවා නෙමෙයි. මේ ඇවිල්ලා මම මේ folder එක වෙනස් කරා. හරි. දැන් මොකද මම Vite app කියලා හැදුවහම folder එක හැදුණනේ. ඉතින් ඒ folder app එක තමයි මේ තියෙන්නේ. ඉතින් මේ folder එක ඇතුළට ගිහිල්ලා මම code dot කියලා ගහපුවම මේක කෙලිම open වෙනවා visual code edit එක. මම enter key එක ඔබන්නම්. හරි. දැන් open වුණා visual code edit එක. මම එනම් මේක ලොකු කරගන්න. මේ ටික තමයි මුලින්ම අපිට එන්නේ. මේ තමයි ඕගලන්ට මතක ඇති සාමාන්‍යයෙන් අපි වෙබ්සයිට් එකක් හදද්දී HTML එක CSS එක JS එක ඔහොමනේ කරන්නේ. නමුත් ඇත්තටම වෙබ් ප්‍රොජෙක්ට් එකක් වෙබ් ඇප් එකක් හදනවා නම් මේ විදිහට අපිට මුලින්ම හම්බ වෙනවා මේ අපි ඕනම මේකක් ඉන්ස්ටෝල් කරාම මේ විදිහේ ෆයිල් ස්ට්‍රක්චර් එකක් හැදෙනවා. දැන් අපි එහෙනම් බලමු මොනවද තියෙන්නේ කියලා නේද? package.json එකට මුලින්ම යමු. මොනවද මේකේ තියෙන්නේ? මේකේ ඉන්ස්ටෝල් කරගත්තු React එක තියෙනවා. මේ React version එක, React DOM එක. හරිද? මේ දේවල් ටික දාලා තියෙනවා. හරිද? මේ සාමාන්‍ය React එකක් ඉන්ස්ටෝල් කරාම උනත් අපිට මේ දේවල් තමයි බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ React already තියෙනවා. ඊට පස්සේ මේ තියෙන Vite version එක, මේ Vite එක dependencies වල තියෙනවා Vite එක version එක දාලා ඊට පස්සේ මේ dev එකයි build එකයි මේ විදිහට තියෙනවා. preview කරන්න පුළුවන් අපි build කරන් පස්සේ live කොහොමද මේක පේන්නේ කියලා.
එතකොට ඒකට තමයි මේ ප්‍රිවිව් එක තියෙන්නේ. බිල්ඩ් එක කරන්නේ අපි ඔක්කොම ඉවර කරන් පස්සේ ඒ කියන්නේ ඒ කියන්නේ අපි ඩෙව් කරලා ඉවර වුණාන් පස්සේ ඩෙවලොප්මන්ට් කරන් පස්සේ අපි මේක පබ්ලිෂ් කරන්න ඕනනේ. ඒකට තමයි මේ බිල්ඩ් කියන එක තියෙන්නේ. ඊට පස්සේ පබ්ලිෂ් කරපු එක අපිට බලන්න තමයි ප්‍රිවිව් තියෙන්නේ. ඉතින් මම මේ ඔක්කොම අද කියලා දෙනවා. හරිද? එහෙනම් අපි කෙලින්ම යමු ඊළඟට තියෙන Vite config.js එකට. මේ config.js එකේ තියෙනවා React එක පාවිච්චි කරලා තියෙනවා plugin එක. මේ තියෙන්නේ ඒක. මේ define config කියලා export default කියලා මේකේ තියෙනවා. මේ තමයි අපි පාවිච්චි කරන React plugin එක. ඉතින් plugin එකක් use කරන නිසා තමයි ඇත්තටම මේක මෙච්චර fast වෙලා තියෙන්නේ. හරිද? ඒ නිසයි මේක fast වෙලා තියෙන්නේ. ඊළඟට අපි යමු index html page එකට. ඉතින් index html page එකේ තියෙනවා src main.jsx. ඉතින් මේ main.js එක තියෙන්නේ jsx එක තියෙන src එක කියලා පේනවා. ඒතර මේ src folder එක ඇතුලේ තමයි මෙන්න මේ main.jsx එක තියෙන්නේ. මම මේක open කරපුවාම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ තමයි ඔක්කොම imports ටික කරලා තියෙන්නේ. React DOM එක, React එක, ඒ app.jsx එක ඒ හැම එකම මේ app කියලා මේ තියෙන එක තමයි app.jsx එකේ තියෙන්නේ. ඉතින් අපි app.jsx එකට ගියොත් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකට ලියලා තියෙන HTML page එක. HTML elements ටික. ඉතින් මම React පාඩමක් වෙනම ගෙන්නනවා. එතකොට මේ දේවල් කොහොමද කරන්නේ කියලා in and out මම ඕගොල්ලන්ට කියලා දෙනවා. මම මේ දැනට මම මේ Vite project එකක් හදපු ගමන් කොහොමද මේක ලියලා තියෙන්නේ කියලා තමයි මට මේක ඕගොල්ලන්ට පෙන්වන්න ඕන උනේ. හරිද? එහෙනම් මේකේ මේ වැඩ ටික ඔක්කොම පෙන්නයි. මේ තියෙන ඔක්කොම මේ paragraph උයි buttons උයි ඔක්කොම පෙන්නයි මම මේක රන් කරපුවාම. එහෙනම් ඉතින් අපි මේක රන් කරමු නේද? මේ ලියලා තියෙන අකුරු ටික කොහොමද පෙන්වන්නේ ඒව ටික අපි බලමු. CSS ඒවත් ටිකක් තියෙනවා. මේකට දාලා තියෙන CSS තමයි මේ ලියලා තියෙන්නේ. ඉතින් මේවා ඔක්කොම හදලම තමයි අපිට එවලා තියෙන්නේ. හරි. ඉතින් අලුතෙන් හදනවා නම් මේ CSS තියාගන්න ඕනේ. ඔක්කොම එකපාරම කන්න පුළුවන්. නමුත් දැන් මේක රන් කරලා මම පෙන්නන්නම් කොහොමද මුලින්ම Vite install කරන් පස්සේ අපිට පේන්නේ කියලා. හරිද? right. එහෙනම් අපි මෙන්න මේ source folder එක මේ ඔක්කොම collapse කරගමු. එහෙනම් මම යනවා view ගිහිල්ලා menu එකේ view ගියා. view එකේ තියෙනවා terminal කියලා. හරිද? මම මේ terminal එක ඔබනවා. හරි. දැන් මේකේ අපි npm run dev කියලා ගහන්න කලින් අපිට පොඩි දෙයක් තියෙනවා. දැන් මේකේ npm modules මුකුත් නැහැ. ඒ නිසා අපි මුලින්ම මේකට npm i කියලා මුලින්ම ගහන්න ඕනේ. ඒ folder එකේ. ඊට පස්සේ ආයේ මේක npm i හැමතිස්සෙම ගහන්න ඕනේ නැහැ. මම මේක run කරන්න. මේක enter key එකක් ඔබන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ පොඩි වෙලාවක් ගිහිල්ලා මේක install වෙනවා. ඔක්කොම අපිට ඕන කරන node modules ටික මෙතන npm modules ටික. මෙතනට folder එකක් එනවා. හරිද? ඒකට තමයි මම මේක කරන්නේ. හරි. මේකේ node modules ටික ඔක්කොම install වුණා. දැන් ඔයගලන්ට පේනවා found zero vulnerability. මුකුත් vulnerabilities මොනවත් නැහැ. ඔක්කොම ටික install වුණා කියන එක තමයි කියන්නේ. මම මේක clear screen කරන්නම්. cls කියලා මම මේ ටික clear කරගන්නම්. එතකොට හරි. දැන් හරි. දැන් මේ node modules ටික කරලා ඉඳින එකපාරයි මේක කරන්න ඕනේ. npm i ගහන එක එකපාරයි කරන්නේ. ඒක ඇති හොඳටම. දැන් මම මේක run කරන්නම්. npm run dev npm space run space dev ඔන්න ඕක ගහලා enter කීයක ඔබන්න අපි මේ ලිමේ තියෙන html එක කොහොමද පේන්නේ කියලා අපි බලමු run enter කියන ඔබනවා හරි run වුණාම මෙතන පෙන්නනවා local host එකක් තියෙනවා ඉතින් මම මේක control click කරපු ගාම ඔන්න පෙන්නනවා අපේ page එක මේ තියෙන ටික තමයි අපේ මේ HTML එකේ තියෙන්නේ HTML එක කියන්නේ මෙන්න මේක මම පොඩ්ඩක් මේක මේ පැත්තට ගන්නම් එතකොට ඔයගලන්ට පේනවනේ right දැන් මේ තමයි අපේ Vite project එක මේ React එක Vite කියලා තමයි මේක දීලා තියෙන්නේ මෙතන count 0 කියලා තියෙනවා මම මේක උඩ click කරපුවාම මේ count එක වෙනස් වෙනවා දැක්කද මේ count එක add වෙවි යනවා ඒක තමයි ඇත්තටම මෙතන මේ ලියලා තියෙන button on click කියලා මේ set count කියලා මේ දාලා තියෙන ඒක මේ ලියලා තියෙන ටික මේ තියෙන app.jsx එකේ හරිද දැන් අපි බැලුවොත් මේකේ entry point එක කොහෙද තිබ්බේ main.jsx එකේ. ඒකේ තමයි app එක run කරන්නේ. හරිද? අපි index.html එකට ගියාම ඒකේ තියෙනවානේ main.jsx කියලා. අන්න ඒකේ main.jsx එකට ගියාම ඒක call කරන්නේ app එක. ඊට පස්සේ app.js එකට ගියාම ඔයගලට පෙන්නනවා මේ තියෙන කෝඩ් එක. දැන් මේ හදපු React project එකේ මෙන්න මේ count එකට පල්ලෙහෙන් ලියලා තිනවා මෙන්න මේ text එක. මොනවද මේකේ තියෙන්නේ? app.jsx එක edit කරලා save කරලා බලන්න පුළුවන්ලු HMR කියන එක මොකද්ද මේ HMR කියන්නේ hot module replacement ඒ කියන්නේ මොකක්ද hot module replacement කියන්නේ ඕගොල්ලෝ මොනවා හරි මෙතන change එකක් කරපුවන් පස්සේ full මේ site එක load නොවි එතන එක පාටම change එක අපිට බලා ගන්න පුළුවන් අපි බලමු මොකක්ද මේ hot module replacement කියන්නේ කියලා මම මෙතන Vite
plus React කියලා තියෙනවනේ දැන් මෙතන මම මේක මෙතන තියාගෙන පොඩ්ඩක් මෙහෙම කරන්න. හරි. මෙතන මම ලියන්න React app කියලා. හරිද? app කියලා දාන්න. දැන් අතන මෙතන React app කියලා පෙන්නයි. එතකොට බලන්න මේ count is 15 කියන එකට මොකද වෙන්නේ කියලා. මම මේක save කරනවා. දැක්කද state එක change උනේ නැහැ. හැබැයි මේ change එක instantly update වුණා. මෙන්න මේ page එක refresh නොවි. ඒ කියන්නේ මම මේ change කරන තැන ඒ change එක update වුණා. හැබැයි මේ state මුකුත් වෙනස් වුණේ නැහැ. ඒක තමයි hot module replacement කියන්නේ. ඉතින් මේ වගේ වාසිත් මෙන්න මේ Vite කියන local development server එක අපිට use කරන්න පුළුවන් අපේ React app එක තවත් fast කරන්න. ඉතින් මේ තව එක වාසියක් මේ HMR කියන concept එක මේ Vite වල තියෙන. right. දැන් එහෙනම් අපි තව පොඩි දෙයක් කරමු. ඒ තමයි මේකට component එකක් add කරන්න. මම නම් මේක පොඩ්ඩක් resize කරා. මෙන්න මේ src එක මෙතන select කරලා මම component එකක් හදන්නම්. මෙතන මේ තියෙන new folder එක ඔබන්නම්. මම ලියන්නම් components කියලා. ඊට පස්සේ folder එක select කරලා new file ගහලා nav කියලා මම දාන්නම් .jsx කියලා. මේක තමයි මගේ component එක. හරි. මම open කරා file එක. මම මේක install කරලා තියෙනවා React snippets. දැන් මගේ React series එකේ මම මේ snippet ටැග් ගැන කියලා දෙනවා. නමුත් මම මෙතන දැන් React snippets එකක් මම install කරලා තියෙන නිසා මම rfce කියලා ගහලා enter එකක් ගාපු ගාම මෙයා මේ ටික මට ලියලා දෙනවා. එතකොට මේ nav කියලා තියෙන එක මම ලියන්න navigation goes here කියලා. එතකොට මේ text එක පෙන්නයි. හරිද? දැන් මේ කොහෙද මට මේක පෙන්න ගන්න ඕනේ? app.js එකට ගියාම මෙන්න මේ h1 කියලා තියෙනවනේ. මේකට උඩින් මට ඒක පෙන්න ගන්න ඕනේ කියලා හිතමු component එක. හරිද? එතකොට කොහොමද component එක අපි පෙන්නගන්නේ? component එක පෙන්නන්න අපි කෙලින්ම මෙතනට ගිහිල්ලා import කරන්න ඕනේ. එයා දාලා component එක. එතකොට import කියලා දාලා මම nav කියලා දාන්නම් from components. හරිද? ඊට පස්සේ මට තියෙන්නේ මෙන්න මේ මෙතන මේ path එක තමයි දාන්නේ .components nav. එහෙමනේ තියෙන්නේ. ඒතර මේකේ nav කියන එක මට copy කරගෙන මට මෙතනට ඒක දාන්න පුළුවන්. මම මේක self closing කියලා දාන්නම් ඒක. ඊට පස්සේ මම මෙතනින් මේක මට ඒතරම කන්න පුළුවන්. හරි. දැන් එතකොට මම මේක save කරන්නම්. save කරපුවාම ඔයගලන්ට බලා ගන්න පුළුවන් navigation goes here සහ ඔයගොල්ලෝ බලන්න count is still 15. දැක්කද count එක තාම 15. දැන් navigation goes here කියලා කෙලින්ම පෙන්නනවා. දැක්කද මම මේ hot module replacement කියන එක පාවිච්චි කරන හැටි දැක්කද මම මෙතන component එකක් අලුතෙන් add කරා. ඒ වගේම ඒකට text එකකුත් add කරා. ඒත් මේ count එක වෙනස් වුණාද? ඒ කියන්නේ මේකේ state එක වෙනස් වෙන්නේ නැහැ. කොච්චර ඉක්මනද කියලා බලන්නකෝ. නැත්නම් මම මේක මොන හරි change එකක් කරලා ආපහු refresh කරලා ආපහු ඒ buttons click කරලා ඒ state එකට ආපහු එන්න ඕන. දැන් මම මේකේ change එක බලන්න. ඉතින් ඒක නිසා තිබ්බ තැන ඉඳන් දිගටම continue කරගෙන යන්න පුළුවන් අපිට මේ React app හදාගෙන යද්දී. ඒතකොට ඒක අපිට සෑහෙන ලේසියක්. right. එහෙනම් අපි දැන් මේ project එක හැදුවානේ. එහෙනම් අපි build කරන්නේ කොහොමද කියලා අපි බලමු. මේක අපි දැන් production දානවා, live දානවා. ඕකට අපි කරන්න ඕනේ build කරන එකනේ. අපි බලමු කොහොමද build කරන්න කියලා. එහෙනම් මම මේ terminal window එක open කරන්නම්. ඒකට අදාළ command එක තමයි හරි. control C ගහපු ගාම මම මේකෙන් එළියට ආවා. හරි. දැන් මම ලියන්නම් npm space run build කියලා දාලා enter ගහන්න. enter ගැව්වා. ඊට පස්සේ build එක start වුණා. ඔන්න build එක කරලත් ඉවරයි. දැන් මෙතන හැදුනා dist කියලා distributable මේ තියෙන folder එකක් හැදුනා. මෙන්න මේ folder එක open කරපුවාම ඕගලන්ට බලන්න පුළුවන් දැන් මෙතන තියෙනවා නේද ගොඩාක් folders. මෙතන තියෙනවා නේද ගොඩාක් files. නමුත් මේකේ තියෙන්නේ කොච්චරද? මේකේ තියෙන්නේ පොඩ්ඩයිනේ. asset එකේ තියෙනවා index මේ js එක ඊට පස්සේ css එක තියෙනවා svg ඒවයි වෙනම තියෙනවා html එකයි. හරි. ඉතින් එහෙනම් මම දැන් build එක හදලා ඉවරයිනේ. දැන් ඉතින් මට බලා ගන්න ඕන නම් මේ build එක කොහොමද තියෙන්නේ කියලා මම මේක preview කරන්න ඕනේ. මතකයි නේද මම package.json එකට ගියාම මේකේ තිබ්බා preview කරන එකක් ගැනත්. දැන් build කරා. දැන් මට තියෙන preview. ඒක කොහොමද කරන්නේ? npm space run preview. preview කියලා මේ විදිහට දානවා. දැන් enter key එකක් ඔබන්න. enter key එක එබුවන් පස්සේ මට preview URL එකක් දෙනවා. ඔන්න දැන් මේක preview run වුණා. ඔන්න URL එක දුන්නා. 4173යි. මේකත් මම control press කරන්න විතරයි ඕනේ. හරි. දැන් ඔයාලා බලා ගන්න පුළුවන් 4173 port number එකෙන් තමයි මගේ build එකේ preview එක අපිට බලා ගන්න පුළුවන්. navigation goes here අපි දාපු component එකක් මේකේ තියෙනවා. ඒ වගේම count is 0. දැන් මේක
අලුත් එකක්නේ. එතකොට මේක බිඳුවෙන් තමයි පටන් ගන්නෙ. දැන් අපි ඉස්සලා dev server එකේ අපි බලපුවා මේකේ 15 ඉලක්කම් ටිකක් තිබුණානේ. ඉතින් ඒ ටික මේකේ රීසෙට් වෙලා බිඳුවට. ඉතින් හරි. ඉතින් මේ තමයි අපේ React app එක අපි Vite කියන එක පාවිච්චි කරලා තමයි React app එක හරි ඉක්මනට හැදුවේ. මොකද නැත්තම් මේ දේවල් අපිට ගොඩක් වෙලා යනවා. ඔයගොල්ලෝ මතක ඇති ඔයගොල්ලෝ create React app පාවිච්චි කරපුවම කොච්චර වෙලා යනවද කියලා React project එකක් හැදෙන්න. දැන් මේකෙන් සෑහෙන ලේසි වුණා අපේ මේ සම්පූර්ණ work around එක. ඉතින් මම මේක බිල් කරලා බිල්ඩ් එකත් අපි බැලුවා. එතකොට සෑහෙන දේවල් අපි අද මේ වීඩියෝ එකේ කවර් කරා Vite ගැන. එහෙනම් ඕගොල්ලොත් ප්‍රොජෙක්ට් එකක් කරනවා නම් React app එකක් ඕගොල්ලෝ මේ Vite එක පාවිච්චි කරලා බලන්න. Vite එක පාවිච්චි කරලා ඕගොල්ලන්ගේ ideas උත් මේ comment box එකේ දාන්න. React app එක ගැනත් දාන්න කමෙන්ට් එකක්. ඉතින් මතක තියාගන්න මම React app එකට වෙනම සීරීස් එකක් ගේනවා. ඒ සීරීස් එකේත් අපි Vite තමයි පාවිච්චි කරන්නේ React app එක මේ React app එක හදන්න. හරි. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න, යාළුවෝ අතර share කරන්න, channel එකට අලුත් නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. අපි මේ වගේ හොඳ videos ගේනවා ඉස්සරහට සෑහෙන හොඳ line up එකක් තියෙනවා. ඉතින් එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් හැම දිනකටම ජය වේවා. cheers අපි ගියා.